ඔය දිහයි බලන් හිටියේ ඇස් පිය නොහෙලා මෙතෙක් වෙලා. ළඟින් ඉඳියේ නැති ටික කාලෙට ඔයා හුඟක් වෙනස් වෙලා. රෝෂ මලකුයි නෙළුම් මලකුයි ලස්සන වේ හමන සුළඟයි ගිහින් ඔබේ ඔබේ මගේ ඈ ගියා ඉගිල්ලි මල් රෝෂ මල් නෙළුම් මලකුයි රෝෂ මලකුයි ලස්සන වේ. ඒකා මල්ලි උඹලා මේ ඇඳ මො හෝදන්නවත් එපා ඈ. ඒක බලපන් අර බළාගේ පුක්ක හොඳයි මීට වඩා. ෂේ. ඇඳපන් ඇඳපන් ඉතින් ඔය මින්නෙන්නේ නෑ. මචං එක්ෂාන් ඒකේ බ්ලැක් කලර් තමයි අවශ්‍ය කිව්වා. මම මේක ඊයට අඳින්න නේ බං. ඒකට පිස්සු හැදෙන්නේ නේ බං මම කළු පාට ඇඳලා හිටපුවම. ඒක උඹ කළු ඇඳත් සුදු ඇඳත් ඒකිට පිස්සු හැදෙන්නේ නැති වෙයි. හැබැයි මේ බැංක් බැලන්ස් එක දැක්කොත් නම් ඒකිට පිස්සු හැදෙයි. අනේ නිකන් ඊර්ෂ්‍යා කරන්න එපා බං. උඹලා දන්නේ නේ ඒකේ මට ඊයේ වලා තිබ්බ එක. සුපේ. ඔයා මගේ ජීවිතේට ආපු එක කොච්චර දෙයක්ද? අන්න අන්න ලයින් එක. කෙල්ලෙක් එහෙම කියන්නේ ඒකට උඹ විශ්වාසයෙන් ඉඳ. මං නම් කියන්නේ උඹට කෙලින්ම ගිහිල්ලා ඒකේ අතින් අල්ලපන්. අතින් අල්ලන්න මේක යන්නේ ඒ කියන් නෙවෙයි බං. මේක යන්නේ මේ ඒකේ ඔන්ලයින් ඕඩර් එකට සල්ලි ගෙවන්න. මූ නිකන් ඒකේ බැංකු කාඩ් එක වගේ බං. ඒක මොකද්ද බං? උඹලාට හැමදේම ජෝක්ස්. බලපන්කෝ. යද මම ඒක සෙට් කරගෙන මිසක් මේ බෝඩි මේ පස්පා නෑ කියලා මතක තියාගන්න. A few moments later. Hello චූටි. අනේ සුපෙන්. කියන්න පැටියෝ. මට ලොකු උදව්වක් ඕනේ. ඒ මොකද්ද? මං අර කලින් කිව්වේ ඩරස් ඕඩර් එක ඩෙලිවරි කරන්න ඇවිල්ලා. මගේ කාඩ් එකේ සල්ලිත් නෑ අනේ. ඔයාට පුළුවන්ද මගේ බැංක් නම්බර් එකට ඉක්මනට 15,000ක් දාන්න? මං හම්බුන ගමන්ම දෙන්නම් ඔයාට. සරි සරි පැටියෝ. ඔයාට මං කරන්න නැති උදව්වක් තියෙනවද කියන්නකෝ. මං ඔයාට විනාඩි 5න් සල්ලි ඔක්කොම දාන්නම් සරිද? හරි. ආදරෙයි ඈ. ආදරෙයි thank you. සරි පැටියෝ. සුපෙමා ඕක දාන්න එපා. සල්ලි නෑ කියපන්. A few moments later. Hello. Hello සුදු. ඔයාට මං සල්ලි ටික දැම්මා. සල්ලි ආවා නේද? අනේ ඔව් ආවා. අනේ thanks සුපෙන්ම. තව එකක්. අද ෂොපින් එන්න වෙන්නේ නෑ අනේ මට. මගේ බොයිෆ්‍රෙන්ඩ් රොෂාන් එයාට නිවාඩු ඇවිල්ලා ගමට ඇවිල්ලා එයා. අපි දෙන්න අද යනවා ට්‍රිප් එකක්. ඔයා සල්ලි ටික දැම්මට thanks හොඳේ. බායි අයියේ. අනේ නේද මේ? ඒක නෙත්මි නංගි. අනේ නෙත්මි නංගි. ඒවා ඒකේ තිබ්බ බං ෆෝන් එක. ඒ ෂාන් ඒකේ තිබ්බ බං ෆෝන් එක. අඩෝ 15,000ක් දැම්මා බං. ඒ මොකද බං කරන්නේ දැන්? අඩේ ඒකේ මට ප්‍රොමිස් වුණා බං ෂොපින් යන්න එනවා කියලා. අනේ නෙත්මි නංගි ඇයි ඔයා එහෙම කරේ මට? අඩේ මෝඩයෝ මං කිව්වේ උඹට ඒකේ අතින් අල්ලන්න කියලා මිසක් උඹේ පර්ස් එකට අරගන්න කියලා නෙමෙයි. බලපන් යකෝ 15,000. අපිට මාසයක් කන්න තිබ්බා. අර රෑට කන්නත් නෑ. දැන් ඉතින් කන්න වෙන්නේ අපිට උඹේ පුට්ටම තමයි. ඒක තම්බි. ඒකේ මට අයියා කීවේ ලව් එකට වෙන්න බැරිද මචං? ඒක නාන සූත්තු වෙල්ලේ අර උඹට මාර ආත්ම විශ්වාසයක් තියෙන්නේ. උඹේ 15,000න් ඒ ගිහේ පන් ගන්නව අරුත් එක්ක. උඹ මෙතන ආදරේට අයියෝ කිව්වා කියලා වැළලෙනවා. ඒ තම්බි ඒක බෝඩි මේ අංකල්ගේ ඩෝටර්. ඒකි මට Facebook එකේ කෑ එකක් දාලා තිබ්බා. මං හිතන්නේ ඒකි මට සිරා ලව් බං. මං ඒකට මැසේජ් එකක් දාලා බලන්නද? මේ දොරවල් වහපල්ලා නැත්තම් අපිට මේක ඉන්න හිටින්න ගණන් නැති කරයි. ඒ තම්බි එහෙම කරන්න එපා බං. ඒකි මට සිරා ලව් බං. ඒ තම්බි.